කතා නැතුව අපි 21 වෙනි ප්‍රශ්නෙට යන් දැන් වැඩේ වෙන්නේ කොහොමද කියලා දන්නවා 21 වෙනි ප්‍රශ්නේදී බලන්න තියෙන්නේ 21 වෙනි ප්‍රශ්නේ the placebo effect refers to the therapeutic benefits experienced by patient who receives an inactive substance instead of real medication. ඒ කියන්නේ patient කෙනෙකුට දෙනවා දැන් පේන් කිලර් එකක් කියලා නිකන් සේලයින් එකක් දෙනවා. මේ දෙන්න පේන් කිලර් එකක් කියලා. ඒත් හැබැයි යා ඒක ඇත්තටම එයා හිතනවා ඇත්තම ඩ්‍රග් එක දුන්නේ කියලා හිතනවා. ඒ විශ්වාසෙත් එක්ක යාට ඇත්තටම මේකෙන් සුවයක් දැනෙනවා. ඒකට තමයි ප්ලේසබෝ ඉෆෙක්ට් එක කියලා කියන්නේ. ඇත්තටම ප්ලේසබෝ ඉෆෙක්ට් එක කියන එක ලොකු බලපෑමක් කරනවා ඩ්‍රග් එකක් අලුතෙන් ඩෙවලොප් කරද්දී. මොකද ඩ්‍රග් එකක් අලුතෙන් හදද්දී සාමාන්‍යයෙන් ඒ ඩ්‍රග් එකේ විවිධ විදියට හදලා විවිධ ඩෝස් කියන විවිධ මාත්‍රාවන් දීලා ඒ ඉෆෙක්ට් එක හිතන්නකෝ පේන් කිලර් එකක් විදියට ඔය පේන් එක නැති වෙනවද මොකද කියලා බලනවා. ඒ බලනකොට ඉතින් ඇත්තටම දැන් පැරසිටමෝල් එක කියලා ගන්න පැරසිටමෝල් අලුතෙන්ම හදනවා. ඒ වෙලාවේ ඒකේ විවිධ පරීක්ෂණ කරනවා විවිධ ඩෝස් වලට. ඒ අතරම පැරසිටමෝල් කියලා මේ පේෂන්ට් කියලා හැබැයි දෙනවා වෙන මොකක් හරි බොරු ටැබ්ලට් එකක් ෆේක් එකක්. ඒකේ තියෙන්නේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් එකක් මොකුත් නැහැ. හරි. හැබැයි එයාට ඒකනොත් පොඩි ඉෆෙක්ට් එකක් එනවා. එතකොට ඒක බලපෑමක් කරනවා අලුතින් ඩ්‍රග් එකක් ඩෙවලොප් කරද්දී. ඒක මම නිකන් අමතර දෙයක් විදිහට කිව්වේ. මෙතන මතක තියාගන්න මේ ප්‍රකාශය එතකොට true. හරි. explanation එක ඉක්මනට බලා ගන්න. බලලා දෙවෙනි ඊළඟ ප්‍රශ්නේ 22 වෙනි ප්‍රශ්නේ කරන්න. The phenomenon demonstrate mind body connection where a person's expectation and benefits can influence their response to treatment even if it is not a genuine medication. ඒ කියන්නේ විශ්වාසය කියන එක රෝගියෙකුට ප්‍රතිකාර කරද්දී ගොඩාක් වැදගත් වෙනවා. ඒකින්ද රෝගියාගේ විශ්වාසය පුළුවන් තරම් වැඩි කිරීමට කතා කරනවා කියන එක ගොඩක් වටිනවා ෆාමසිස් කෙනෙක් විදිහට වැඩ කරද්දී. මේ ඩ්‍රග් එක හොඳයිද කියලා අහුවොත්. ඔව් මේක හොඳයි කියන්නේ ડોක්ටර් ප්‍රෙස්ක්‍රයිබ් කරලා තියෙන එක ඊළඟට මේක රඩාරක හොඳයි එහෙම කියන්න අවශ්‍ය නැහැ. කියන්නේ මේ ඩ්‍රග් එක හොඳයි කියන ඒ විශ්වාසය දෙන ඩ්‍රග් එකක් වුණත් ඒ විශ්වාසය ඇති කරන්න ඕනේ. 22 වෙනි ප්‍රශ්නේ pharmacovigilance is primarily concerned with pre-clinical testing of drug. pharmacovigilance කියන්නේ මේක false. ඇත්තටම pharmacovigilance කියන්නේ drug එකක් මාකට් එකට දැම්මට පස්සේ දැන් pre-clinical testing කියන්නේ මාකට් එකට දාන්න කලින් කරන testing. එතකොට ඒවට අහුවෙච්ච නැති side effect එහෙම හොයාගන්න මාකට් එකට දැම්මට පස්සේ කරනවා ඇනලයිස් එකක්. ඒක තමයි ඇත්තටම ෆාමකෝවිගිලන්ස් කියන්නේ. එතකොට අර වගේ සයිඩ් ඉෆෙක්ට් එකම අහු වෙනවා. ඒක ඒවවම කරන්න. ඊට පස්සේ ක්‍රියාමාර්ග ගන්නවා. හෙල්ත් කෙයාර් ප්‍රොෆෙෂනල්ස්ලා එහෙම දැනුවත් කරලා. එතකොට මේක false. අපි එක්ස්ප්ලනේෂන් එකත් බලමු. Pharmacovigilance focuses on monitoring drug safety after their approval and release into the market, identifying and addressing any adverse effect that may not have been apparent during preclinical trials. Preclinical trials වලදී අහුවෙච්ච නැති ඒවා පෙන්වෙන්නේ නැති side effect බලා ගන්න පුළුවන් වෙනවා මේ වගේ pharmacovigilance වලදී. හරි 23 වෙනි ප්‍රශ්නේ බලන්න දැන්. The following bioavailability of a drug depends solely on its chemical structure. It is absolutely false. හේතුව බයෝඇවයිලබිලිටි කියන එක කෙමිකල් ස්ට්‍රක්චර් එක මත විතරක් නෙමෙයි ආහාර ඩ්‍රග් ඉන්ටරැක්ෂන් ෆුඩ් ඉන්ටරැක්ෂන් ජානමය ස්වභාවය ඒක සමහර ඩ්‍රග්ස් එක සමහර අයගෙන් ඇබ්සෝබ් වෙන්නේ සමහර අයගෙන් ඇබ්සෝබ් වෙන ගතිය වැඩි ඒ වගේ ගොඩාක් කරුණු මත බයෝඇවයිලබිලිටි එක රඳා පවතිනවා. එතකොට ඒක false. explanation එකත් බලන්න. Factors like dosage form, route of administration and presence of food in the stomach can significantly impact the bioavailability of a drug regardless of its inherent chemical properties. එයාගේ අනන්‍ය chemical properties වලින් සම්බන්ධතාවයක් නැතුව ඒක බලපෑම නැතුව ඒක සලකන්නේ නැතුව අනිත්‍යයෙන් bioavailability වෙනස් වෙන්න පුළුවන් ඔය කලින් කියපුවෙන් කියලා කියන්නේ. 24 වෙනි ප්‍රශ්නය the primary goal of pharmacokinetics it is to understand
how the body eliminates drugs. pharmacokinetics වල primary goal එක ඒ දේහෙන් ඩ්‍රග් එක එලිමිනේට් කරන්නේ කොහොමද කියලා කතා කරන එකලු. වැරදීනේ. pharmacokinetics වලදී absorption, metabolism, absorption, distribution, metabolism සහ elimination කියන පියවර හතරම ගැන කතා කරනවා. එතකොට ඒක false. pharmacokinetics encompasses the entire journey of a drug through the body, including its absorption, distribution, metabolism, and excretion. While elimination is a crucial aspect, understanding the other pathways is equally important for optimizing drug therapy. 25 වෙනි ප්‍රශ්නයට යන්න. Pharmaceutics focuses solely on the development of new drug. එකක් false. Absolutely false. Pharmaceutics කියන්නේ සම්පූර්ණයෙන්ම අලුත් ඩ්‍රග් එකක් ඩෙවලොප් කරන එක ගැන කතා කරන එක නෙමෙයි. Pharmaceutics වලට විවිධ කරුණු රාශියක් තියෙනවා. Pharmaceutics වලදී අලුත් ඩ්‍රග් එකක් ඩෙවලොප් කරනවා, තියෙන ඩ්‍රග් එකක් අලුත් ඩ්‍රග් එකක් හදනවා, ඒ වගේම තියෙන ඩ්‍රග් එකක් ඩෙවලොප් කරනවා. ඒ කියන්නේ ඒක තියෙන ඩ්‍රග් එක ගිලින්න අපහසුයි නම් ඒක එහෙම තියෙනවා නම් ඒක පහසු වෙන විදිහට ටැබ්ලට් එකේ ප්‍රමාණය වෙනස් කරනවා, හැඩය වෙනස් කරනවා. ඊට පස්සේ ටේස්ට් එකේ අවුලක් තියෙනවා නම් ටේස්ට් එක වෙනස් කරනවා. ඒ වගේ විවිධ දේවල් කරන්න පුළුවන්. හරි. ඒ නිසා මේක වැරදි, අනිවාර්යයෙන්ම වැරදි. false. explanation එක බලමු. pharmaceutics is a branch of pharmacy that deals with formulation, development, and production of medication. It encompasses various aspects like dosage form design, drug delivery system, and manufacturing process. එතකොට ඒක වැරදි කියන එක හොඳටම පැහැදිලි, එක්ස්ප්ලනේෂන් එක හොඳට බලන්න. 26 වෙනි ප්‍රශ්නට අපි ඉක්මනට යන්න. A chiral drug molecule has two non-superimposable mirror image. මේ කතාව මම වෙනම වීඩියෝකින් පැහැදිලි කරලා දෙන්නම්. දැනට සරලව කියන්නම්. A chiral drug molecule has two non-superimposable. Superimposable කියන්නේ මොකක්ද? Superimposable කියන්නේ අර එකිනෙක මත අතිපිහිත වෙනවා කියන එක. හරි? ඒ කියන්නේ දැන් ඔයාගේ වම් මතයි දකුණු මතයි ගත්තොත් එකිනෙක මත අර හරියට තියන්න බෑනේ, උඩ තියන්න බෑනේ. ඒ කියන්නේ මූණට මූණ තියන්න පුළුවන්. ඒක නෙමෙයි මේ කියන්නේ. එක මතට. හරි? අල්ල උඩට එන්න අරගෙන අත් දෙකම එක මතයක අර හරියට තියන්න බෑනේ. එතකොට ඒක ඒ වගේ අවස්ථාවකට තමයි කියන්නේ super impossible කියලා. sorry මේ තියන්න බැරි එකට non super impossible. super impossible කියන්නේ එහෙම තියන්න පුළුවන් කියන එකට. හරි? දැන් chiral molecule එකක් ගත්තොත් ඒකට තියෙන mirror image එක non super impossible කියනවා. එතකොට ඒක හරි. දැන් හරි? එතකොට ඔයාලට මේක පැහැදිලි කරන්න ලේසි. මෙතන බලන්න binding mirror image to determine superimpossibility. හරි. දැන් මේ අනුව බලන්න දැන් අපි සාමාන්‍යයෙන් ඉගෙන ගන්න තියෙනවා chiral carbon කියන එක. දැන් මේකේ අසමාන කාණ්ඩ හතරක් නැහැ. සමාන කාණ්ඩ දෙකක් තියෙනවනේ. මේකේ අසමාන කාණ්ඩ හතරක් තියෙනවා. දැන් මේ ටික කොහොමද බලන්න? mirror image එක හඳුනන වශයෙන්. මෙතන මෙන්න මේ අනුව mirror image එකනේ මේ විදියට. හරි? මේ විදියට එන්නේ. හොඳට බලන්න එක. මේකෙදී අපිට පුළුවන් මේ mirror image එක කරකවලා ඔහොම කැටගොරි වශයෙන් මේ S2 මේ H2 මතට සම්පාද කරන්න පුළුවන්. එතකොට X එක මේ X එක තියෙන පැත්තටම යනවා. Y එක තියෙනවා. super impossible. හරි? ඒ කියන්නේ සම්මිතික වෙනවා. ඒ තියන්න පුළුවන්, කරකවලා හරි අරගෙන තියන්න පුළුවන්. හරි? එතකොට එහෙම මේක පුළුවන්. හරි? super impossible. හැබැයි මේ අනිත් පැත්තේ බලන්න. මේක මේ X එක කරවක කරන එක මේක කිමුකෝ. මේ X එක හෝම කරකවන්න ගිහලා මෙතනින් තියෙනවා. එතකොට Y එකේ තරම තියෙන ප්‍රශ්නයක් නැහැ. හැබැයි H හයිඩ්‍රජන් සහ CH3 තියෙන එක මේක කොහොමද දෙන්නේ? CH3 හයිඩ්‍රජන් වෙනවා. බලන්න තියෙන විදිහ වෙනස් වෙලා නේද? ඒක සම්මිතික වෙන්නේ නැහැ. දැන් මේක හොඳට හිතන්න. මේක කරකවනවා. මේක කොහොම කරකවනවා? මේ X එක මෙතනට එනකොට. Y එකේ විදිහටම තියෙන ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේක හෝම කරගෙන යනකොට මුලින් ඉස්සරහට එන්න තියෙනවා මේ ඇතුලෙන් තියෙන H එක. H එක මේ උඩට එනවා. එහෙනම් බලන්න මේක මුලින් තියෙන්නේ CH එක. H එක පස්සෙන් තියෙන්නේ. H එක ඉස්සරහට නම් මේක කරකවනකොට. එතකොට ඒක
super impossible නෑ. එතකොට non super impossible වෙනවා. එතකොට ඒ හින්දා තමයි මේ අසමාන කාණ්ඩ හතරක් තියෙන කාබන් කයිරල් කාබන් කියන්නේ. එතකොට ඒ කයිරල් කාබන් එකක් තියෙන එක ඒ මිරර් ඉමේජ් එක සහ ඇත්ත ව්‍යුහය ගත්තාම මේ දෙකේ වෙනසක් තියෙනවා. එතකොට මේ දෙකේ ඇත්තටම ඇක්ෂන් එකෙත් ඒ ඩ්‍රග් වල ඇක්ෂන් එකෙත් වෙනස්කම් තියෙන්න පුළුවන්. හරි ඒ වගේ එහෙම ඩ්‍රග් ගන්න ඒක අනිවාර්යෙන් ඒ තෝරන්න වෙනවා අපිට. ඒ දෙකේ ಗುಣ වෙන වෙනම පරීක්ෂා කරන්න. සමහර විට මේකේ නැති සයිඩ් ඉෆෙක්ට් එකක් මේකේ තියෙන්න පුළුවන්. ඒ වගේ කාරණා තියෙනවා. ඒක තව හොඳින් පැහැදිලි කරගන්න. බලන්න මේකේ. එතකොට මේකේ තියන්නේ chiral drug molecule has two non superimposable mirror image. එතකොට මේක හරි. true හරි. ඒක පැහැදිලි කරන්න මෙතනින් පැහැදිලි වෙනවා. බලන්න ඊළඟට මෙතනින් බලන්න. මේකෙත් ඒ කාරණාව වලට කරලා බලන්න පුළුවන්. හරි. chiral ඒ කියන්නේ chiral නෙමෙයි මේක chiral කාබන් එකක්. හරි. ඒක තාම තමයි තියෙන්නේ. හරි. identical පතන left right කියලා දෙකක් තියෙනවා. හරි. left right මෙතෙන් දාගත්තාම not identical. ඒ කියන්නේ මේ දෙකම එකයි කියලා කියන්නේ. මේ දෙකම එකක් නෙමෙයි දෙකක්. හරි. ඒක වැළුවන් තේරෙනවා. ඒ කරකවල බලන වැඩෙන් ඒක අපිට ගන්න පුළුවන්. හරි. මෙතනක් තියෙනවා ඒ වගේ උදාහරණ ටිකක්. ඒ ටික හොඳට ඒ උදාහරණ ටික බලන්න මම පැහැදිලි කරන්න වෙලා ගන්න නැහැ මෙතන. ඔයාලට ඒකට තේරෙයි මේ කියපු කතන්දරේ. හරි. මේ අතින් කියපු කතන්දරේ බලන්න left hand එක mirror image එක ගත්තට පස්සේ ඒක right hand එක බවටපත් වෙනවා. ඒතකොට මේ දෙක මේකට තියන්න බෑ නෙමෙයි. cannot superimpose කරන්න බෑ කියලා කියන්නේ. හරි. chiral object වල ස්වභාවය. බලන්න ඒතකොට මේක මේ mirror image එකක් විතර ගත්තට ප්‍රශ්නයක් නැහැ. මේක මත සම්පාද කරන්න පුළුවන්. හරි. එතකොට මේක chiral object. ඒතර හැම mirror image එකක්ම සම්පාද කරන්න බෑ කියලා එකක් නැහැ කියන එක දැන් ඔයාලට පැහැදිලි. ඒතර ඒ උත්තරේ හරි. explanation එකක් තියෙනවා කියව ගන්න. explanation එක හොඳට අනිවාර්යෙන් කියව ගන්න. ඒක දෙපොලක දාලා මම මේ විස්තර ටික කලින් දාපු ටිකමයි. හරි. බලන්න මේ ටික. 27 වෙනි ප්‍රශ්නෙට අපි යන් pharmacognosy is solely concerned. Pharmacognosy is solely concerned with the identification and classification of medicinal plants. Absolutely false. ඒ කියන්නේ pharmacognosy වලදී මේ identify කියන plants අඳුරා ගැනීම සහ වර්ගීකරණයක් විතරක් නෙමෙයි. ඒක extract කරලා විවිධ පරීක්ෂණ කළා අලුතෙන් medicine එකක් නිෂ්පාදනය කරන තෙක් පියවර ගණනාවකින් සමන්විතයි. හරි. Pharmacognosy delves deeper than just identification and classification. It encompasses the study of cultivation වගා කරනවා, harvesting එයාදාල අසුන නෙලා ගන්නවා නේ, ඊට පස්සේ processing and extraction, medicinal compounds from plants and other natural sources. ඒක තමයි pharmacognosy කියන්නේ. 28 tablet manufacturing involve only one major process. Absolutely false. මේකත් අනිවාර්යයෙන්ම වැරදි. එක ප්‍රධාන process එකක් නෙමෙයිනේ. process කිහිපයක් තියෙනවා බලන්න. Tablet manufacturing is a complex process involving several steps including powder blending, granulation, compression, coating and packaging. Each step plays a crucial role in ensuring the quality and consistency of the final product. ඊළඟ ප්‍රශ්නෙට යන්න. ඊළඟ ප්‍රශ්නේ the inactive ingredients in a tablet are simply fillers and have no functional purpose. Functional purpose එකක් නැල්ලු. inactive ingredient වල active ingredient එකේ හරි active ingredient එකේ තියෙනවා pharmacological action එකක්. excipient වල pharmacological action එකක් නැහැ. pharmacological action එකක් නැහැ. හැබැයි functional purpose එකක් නැහැ කියන එක වැරදිද? filler එකක් විදියට bulking agent එකක් විදියට විතරයි භාවිතා කරන්න කියන එක වැරදි. මොකද මේ කියන functional purpose ගොඩක් තියෙනවනේ. අපි lubricant විදියට පාවිච්චි කරනවා.
ග්‍රැනියුලේටිං ඒජන්ට් විදිහට පාවිච්චි කරනවා නිකන් අර පිළ එකක් විදිහට විතරක් නෙමෙයි. ඒකට මේක false. බලන්න explanation එක excipients also known as inactive ingredients play vital role in tablet manufacturing. They serve various functions like binding, lubrication, disintegration, and guidance, ensuring the stability, efficacy, and proper delivery of the medication. drug එක හරියට deliver කරන්න ඒ වගේ ගොඩාක් දේවල් මේකෙන් අපේක්ෂා කරගන්නවා. හොඳට absorb වෙන නිසා absorbance agent දානවා. disintegrate වෙන්න ඕන නිසා හොඳට ඉක්මනින් ඒ disintegrating agents දානවා. ඒ වගේ දැන් ඒව ගැන දන්නවා අනිවාර්යෙන් විභාගයට යන ළමෙක් නම් ඒ නිසා කියන වැඩිදුර පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ. අපි යන් 30 වෙනි ප්‍රශ්නෙට the size and shapes of a tablet solely influence its appearance and have no impact on its efficacy. නැහැ. efficacy එක ගැන අනිවාර්යෙන්ම සම්බන්ධයක් තියෙනවා මේ size එක. size එක වැඩි වෙනකොට ඒක disintegrate වෙන්න ගත වෙන කාලය වැඩි වෙනවා. එතකොට මේ absorbency rate එක එහෙම ටික ටික අඩු වෙන්න පුළුවන්. හරි. ඒ වගේම මේ drug එකක හැඩය වෙනස් වෙනකොටත් ඒක disintegrate වෙන්න එහෙම බලපාන බලපෑම වෙනස් වෙනවා. හරි. එතකොට false නේ explanation එක බලන්න the size and shape of a tablet can significantly affect its absorption rate and release profile. A smaller tablet may dissolve faster while larger one may have a delayed release action. Additionally, the shape can influence how easily the tablet is swallowed and disintegrates in the stomach. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා ඒක මගේ අහලා විසඳ ගන්න.